Hello, what's up my guys? So welcome back to Hackinglk. Right. ඉතින් ඔන්න අද complete video series එකක් කරන් ආවා web development ගැන. ethical hacking ගැනත් අපි කතා කරනවා. ඒ අතරේ ඔයාලා මේ වෙද්දි ගෙදරටලා ඉන්නේ. ඔයාලට වැදගත් දෙයක් ඉගෙන ගත්තොත් හොඳයි කියලා හිතුන හින්දා මම web development series එකක් කරන්න හිතුවා. මේ series එකේ ගොඩක් ඔයාලට videos 50ක් 60ක් වගේ අඩංගු වෙන්න පුළුවන්. මොකද සම්පූර්ණයෙන්ම ඔයාලට ඉගෙන ගන්න ඕන දේවල් ගැන මම මෙතනදී කතා කරනවා. HTML, CSS, JavaScript, ඊට පස්සේ Bootstrap, WordPress, ඊට පස්සේ PHP, MySQL, mobile application මේ ගොඩක් දේවල් මෙතනදී කතා කරනවා. ඉතින් ඉගෙන ගන්න කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන series එකක් වෙයි. ඒ වගේම ඔයා මෙතනදී පොඩ්ඩක් හිතාගෙන ඉන්න පුළුවන් මට web development ඉගෙන ගන්න පුළුවන් වේද මේක ගොඩක් අමාරු දෙයක්ද කියලා. ඉතින් බය වෙන්න එපා. ඔයාලට මුල් ඉඳන්ම කතා කරනවා HTML ඉඳන්ම කතා කරනවා. ඒ වගේම මේ series එක සම්පූර්ණයෙන්ම record කරලා ඉවර වුණාට පස්සේ තමයි මම upload කරන්නේ. ඒ හින්දා ඔයාලට එක දිගට videos ටික ගන්නත් පුළුවන් වෙයි. right. ඉතින් ඒ වගේම මමත් HTML ඉගෙන ගත්තේ 6 වසරෙන් හරි 7 වසරෙන් හරි මට මතක විදිහට. ඉතින් ඒ හින්දා ඔයාලා බය වෙන්න එපා. මේක HTML කියන්නේ ගොඩක් ලේසි දෙයක්. එතනින් එහාට CSS JavaScript පිළිවෙලට අපි කරගෙන යද්දි ඔයාලට ලේසියෙන්ම complete website එකක් ගන්න තැනකම්ම මේ දේවල් ටික ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම සමහරවිට ඔයාලට හිතෙන්න පුළුවන් ඇයි මම JavaScript CSS නැත්නම් HTML වගේ දේවල් ඉගෙන ගන්න අපිට WordPress වලින් එහෙම නැත්නම් Wix වලින් වගේ website හදන platform වලින් ලේසියෙන්ම ඔයාලට website එකක් හදාගන්න පුළුවන් කියලා. හැබැයි එතනදී අපි Wix වගේ site එකේ සම්පූර්ණ code නැතුව අපි website එකක් හැදුවට ඔයාලට advanced site එකක් හදාදී එහෙම නැත්නම් client කෙනෙක්ට site එකක් හදාද්දී ඔයාලට අනිවාර්යයෙන්ම web language ගැන දැනගෙන ඉන්න ඕනේ. right. ඒ හින්දා අනිවාර්යයෙන්ම කතා කරමු කොහොමද මේ දේවල් ටික ලේසියෙන් ඉගෙන ගන්න කියන එක ගැන වගේම පිළිවෙලට step එකෙන් step right. ඒ වගේම මම අවසානයේ මේ video series එක අවසානයේ ඔයාලට ඕන freelancing පැත්තෙන් කොහොමද ඔයාලට මේ වගේ web development skill එක හදාගන්න කියන දේවල් ගැන කතා කරන්න. මොකද මම IT පැත්ත ගැන වගේම මම business ගැනත් ගොඩක් interesting කෙනෙක්. ඉතින් ඔයාලට ඕන මම marketing පැත්ත ගැනත් කියලා දෙන්න කොහොමද ඔයාගේ skill එක. ඒ කියන්නේ ඔයාලට web development skill එකක් තියෙනවා. නැත්නම් ඔයාලට graphic design skill එකක් තියෙනවා නම් ඒක කොහොමද market කරලා හොඳ value එකකට ඔයාලට අරගෙන මේක sell කරන්න කියලා ඕන නම් කියලා දෙන්න. ඔයාලට ඒ ගැන මම ප්‍රශ්න තියෙනවා comment එකක් දාන්න. මොකද මාත් freelancing කරන මේ වෙද්දි මාත් ගොඩක් සයිට් එක වැඩ කරනවා. ඒ වගේම කරගන්න බැරි තරම් වැඩ සමහරලාට ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා ඔයාලට ඕන මේ මාකටිං සයිඩ් එක ගැනත් කියලා දෙන්න. ඔයාගේ ස්කිල් එකට කොහොමද හරි වැලියු එකක් ගන්න කියන එක ගැන. right. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැති අපි යම් PC එකට ගිහලා කතා කරමු කොහොමද මේ HTML වලින් යන්න ඉස්සරහට මේ web development course එක කරගෙන යන්න කියන එක ගැන. එහෙනම් PC එකට PC එකට ගිහින් මේ ගැන කතා කරමු.